How are you my friends? හැමෝම හොඳින් ඉන්නව නේද? ඔන්න ඉතින් හරිම දවසට හරිම වෙලාවට මම ආවා මගේ යාළුවන්ව හම්බ වෙන්න මගේ අලුත් මලුත් පාඩමත් අරන්. ඉතින් අද අලුත් යාළුවෙක් එකතු වෙනවා නම් මොකද්ද කරන්න ඕනේ මුලින්ම? පළවෙනි පාඩම ඉඳලා බලන් ඉන්න. එක පාට මේ වීඩියෝ එක බැලුවා කියලා හරියන්නේ නැහැ අලුත් යාළුවන්ට. ඉතින් මොකද්ද කරන්න ඕනේ? මුල්ම වීඩියෝ එකේ ඉඳලා හරියට පිළිවෙලට බලන් ඉන්න. එතකොට තමයි තේරෙන්නේ කොහොමද මේ වැඩසටහන හරි පිළිවෙලට කරන් යන්නේ කියලා. ඉතින් ඔය මතක් කිරීම කරේ මගේ හැම අලුත් යාළුවෙක්ටම මුල ඉඳන් පිළිවෙලට මගේ වීඩියෝස් ටික බලන් ඉන්න. එතකොට තමයි තේරුම් ගන්න පුළුවන් කොහොමද මේක හරියටම කරන් යන්නේ කියලා. ඉතින් ඒ වගේම කාට හරි ග්‍රැමර් ඉගෙන ගන්න ඕන නම් ඒ කියන්නේ ඉංග්‍රීසි ග්‍රැමර් ඉංග්‍රීසි ව්‍යාකරණ ඉගෙන ගන්න ඕන නම් අපිට ඒකට වෙනම channel එකක් තියෙනවා. ඒ channel එකට ගිහිල්ලා Tamanට ගෙදර ඉඳන් ග්‍රැමර් ටිකක් ඉගෙන ගන්න පුළුවන්. ඒ වගේම Tamanගේ පුංචි දුවට පුතාට ඉංග්‍රීසි කතනය ගෙදර ඉඳන්ම උගන්වන්න ඕන නම් අන්න ඒකටත් අපේ වෙනම channel එකක් තියෙනවා. Real Start Kids කියලා. ඉතින් යන්න ඒ channel එකට ගිහිල්ලා Tamanට ගෙදර ඉඳන්ම Tamanගේ පුංචි දුවට පුතාට ඉංග්‍රීසි කතනේ Tamanටම කියලා දෙන්න පුළුවන්. ඉතින් ඔය මතක් කිරීම හැම දෙයක්ම කළේ මගේ හැම යාළුවෙක්ටම. එහෙනම් දැන් අපිට මොකද්ද කරන්න තියෙන්නේ? දැන් තියෙන්නේ අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත් මලුත් වාක්‍ය ටික බලන්න. බලමු එහෙනම් මොනවද අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත් මලුත් වාක්‍ය ටික කියලා. එහෙනම් බලමු මොකද්ද මුල්ම වාක්‍ය කියලා. මුල්ම වාක්‍ය විදිහට තියෙන්නේ their income has been reduced. මොකද්ද මේ? their මේක their කියලා ශබ්ද කරන්න එපා. their income has been reduced. බලමු මේකේ මොකද්ද තේරුම කියලා. එයාලගේ ආදායම අඩු වෙලා තියෙනවා. their income කියන්නේ එයාලගේ ආදායම කියන එක. income එක කියන්නේ ආදායම කියන එක, right? their income has been reduced. reduce වෙනවා කියන්නේ අඩු වෙනවා කියන එක, right? their income has been reduced. ඒ කියන්නේ ආදායම අඩු වෙලා තියෙනවා. අඩු වුණා කියන අදහස නෙමෙයි. their income has been reduced. ඒ කියන්නේ අඩු වෙලා තියනවලු. මොකක්ද අඩු වෙලා තියෙන්නේ? their income. ඉතින් මේකේ අමාරු වචන විදිහට තියෙන්නේ reduce. reduce වෙනවා කියන්නේ අඩු වෙනවා කියන එක, right? reduce හරි අඩු වෙනවා. ඒ වගේම their income ඒ කියන්නේ එයාලගේ ආදායම කියන එක. ඉතින් ඔන්න ඔය වචන ටික තමයි මේ වාක්‍ය ඉගෙන ගන්න තියෙන්නේ. ඉතින් ඒ වගේම pattern එක ඉගෙන ගන්න. එයාලගේ ආදායම අඩු වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ වාක්‍ය පාවිච්චි කරලා මගේ යාළුවන්ට ඕන තරම් වාක්‍ය කියන්න පුළුවන්. තව කෙනෙක් එක්ක කතා කරන්න පුළුවන්. ඉතින් ඒකට මොකද්ද කරන්න ඕනේ? මුලින්ම මේ වාක්‍ය හොඳට ප්‍රැක්ටිස් කරන්න. ඊට පස්සේ මගේ යාළුවන්ට පුළුවන් මේකට තව එක එක වචන දාලා Tamanට කැමති අදහසක් Tamanගේ යාළුවෙක්ට වෙන්න පුළුවන් කාට වුණත් කියන්න. තේරුණා නේද? their income has been reduced. their income කිව්වම has කියන එක එන්න ඕනේ have නෙමෙයි. their income have නෙමෙයි. their income has been reduced. තේරුණා නේද? බලමු එහෙනම් ඊළඟ වාක්‍ය මොකද්ද කියලා. 10 tuition classes will be repaired. මොකද්ද මේ 10 tuition classes? tuition classes කියන්නේ අමතර පන්ති, උපකාරක පන්ති ඒවට තමයි, right? 10 tuition classes ඒ කියන්නේ අමතර පන්ති 10ක් කියන අදහස. 10 tuition classes will be repaired. ඒ කියන්නේ අලුත් වැඩියා කරાવી කියන අදහස, right? repair කරනවා කියන්නේ මොකද්ද? අලුත් වැඩියා කරනවා කියන එක. මොකද්ද repair කරනවා කියන්නේ? අලුත් වැඩියා කරනවා කියන එක, right? 10 tuition classes will be repaired. උපකාරක පන්ති 10ක් අලුත් වැඩියා කරાવી. ඉතින් මේ pattern මම ගොඩක් කාලෙකින් දැන් උගන්වන්න යනවා. ඉතින් මගේ යාළුවන්ට මේවා හොඳටම ඔළුවේ තියෙන්න ඕනේ. තේරුණා නේද? 10 tuition classes. ඉතින් මේ වෙනුවට Tamanට කැමති වචන සෙට් එකක් දාන්න පුළුවන්. දැන් මම දාලා තියෙන 10 tuition classes. ඒ කියන්නේ උපකාරක පන්ති 10ක් කියන අදහස. 10 tuition classes will be repaired. will be repaired. will repaired නෙමෙයි, right? will be repaired. 10 tuition classes will be repaired. ඒ කියන්නේ උපකාරක පන්ති 10ක් අලුත් වැඩියා කරાવી කියන අදහස. තේරුණා නේද මගේ යාළුවන්ට? ඉතින් මම හිතනවා ඔය වාක්‍යයත් ඔය pattern එකත් හොඳටම මගේ යාළුවන්ගේ ඔළුවට යන්නේ නැති කියලා. බලමු එහෙනම් ඊළඟ වාක්‍ය මොකද්ද කියලා. 15 culverts and 20 bridges will be repaired or reconstructed as required. මොකද්ද මේ 15 culverts? මුලින් බලමු මේකේ මොකද්ද සිංහල තේරුම කියලා සම්පූර්ණ තේරුම. බෝක්කු 15ක් සහ පාලම් 20ක් අවශ්‍ය ලෙස අලුත් වැඩියා හෝ ප්‍රතිනිර්මාණය කරાવી. බලන්නකෝ දැන් මේකේ අමාරු වචන මොනවද තියෙන්නේ කියලා. මේ අන්තිමට තියෙන as required. ඒ කියන්නේ අවශ්‍ය පරිදි කියන එක. තේරුණා නේද? අවශ්‍ය ලෙස. තේරුණා නේද? ඊට පස්සේ බලන්න reconstructed. ඒ කියන්නේ ප්‍රතිනිර්මාණය කරනවා කියන අදහස, right? reconstructed. ඊට පස්සේ තියෙනවා repaired. repair කරනවා කියන එක දාන්නවා. අලුත් වැඩියා කරනවා කියන එක මේට කලින් වාක්‍යයේ තිබ්බා, right? bridges. bridge එකක් කියන්නේ පාලමක් කියන එක. bridges කියන්නේ පාලම් කියන අදහස. culverts ඒ කියන්නේ බෝක්කු කියන අදහස. ඉතින් ඕවා තමයි අමාරු වචන විදිහට තියෙන මගේ යාළුවන්ට. තේරුණා නේද? බලන්නකෝ 15 culverts and 20 bridges will be repaired or reconstructed as required. මොකද්ද මේ? බෝක්කු 15ක් සහ පාලම් 20ක් අවශ්‍ය ලෙස අලුත් වැඩියා හෝ ප්‍රතිනිර්මාණය කරાવી කියන අදහස. 15 culverts ඒ කියන්නේ බෝක්කු 15ක්. culverts කියන්නේ බෝක්කු කියන අදහස, right? 15 culverts and 20 bridges ඒ කියන්නේ පාලම් 20ක් කියන එක, right? දැන් මේකේ දෙකක් තියෙනවා. කාරණා දෙකක් ගැන සඳහන් වෙනවා. බලන්නකෝ බෝක්කු 15කුයි පාලම් 20කුයි will be repaired. ඒ කියන්නේ අලුත් වැඩියා කරાવીලු.
ඒ කියන්නේ අලුත් වැඩියා හරි මොකද්ද reconstructed ප්‍රතිනිර්මාණය කරනවා කියන අදහස තමයි මේ reconstruct කරනවා කියන්නේ right repaired or reconstructed as required ඒ කියන්නේ අවශ්‍ය ලෙස ඒ කියන්නේ අවශ්‍ය පරිදි මේක ප්‍රතිනිර්මාණය හෝ අලුත් වැඩියා කටයුතු කරાવી කියලා කියන්නේ මොනවද මේ අවශ්‍ය ලෙස ප්‍රතිනිර්මාණය හෝ අලුත් වැඩියා කටයුතු කරන්නේ 15 culverts ඒ කියන්නේ බෝකු 15ක් ඒ වගේම පාලම් 20ක් බලන්නකෝ 15 culverts and 20 bridges will be repaired or reconstructed as required තේරුණා නේද බෝකු 15ක් සහ පාලම් 20ක් අවශ්‍ය ලෙස අලුත් වැඩියා හෝ ප්‍රතිනිර්මාණය කරાવી කියන අදහස. ඉතින් මම හිතනවා මේ වාක්‍යයත් හොඳට මගේ යාළුවන්ගේ ඔළුවට යන්නේ නැති කියලා. ඉතින් මේ වාක්‍ය චුට්ටක් දිග වුණාට මේක මේ උඩ වාක්‍යයට ගොඩක් සමානයි. මේ will be repaired, will be reconstructed තේරුණා නේද? ඉතින් ඔය එකම පැටර්න් එකක් මේ වචන දාලා වාක්‍ය දික් කරලා තියෙන්නේ. ඉතින් මගේ යාළුවන්ට මම හිතනවා මේවා හොඳටම පැහැදිලි වෙන්න ඇති කියලා. ඉතින් ඒ වගේම මම මේ පාඩම කරනකොට එක සද්ද වෙන්න පුළුවන්, බයිසිකල් වල සද්ද වෙන්න පුළුවන්, චූම් පාන් සද්ද වෙන්න පුළුවන්. ඒව ගණන් ගන්න එපා මගේ යාළුවෝ මම හිතනවා මගේ පාඩමට හොඳටම ඇහුම්කන් දෙන්න. ඉතින් ඔය වගේ දේවල් වෙනවා. ඉතින් මගේ යාළුවෝ කරන්න ඕනේ පුළුවන් තරම් හොඳටම අවධානය යොමු කරන්න මම කියලා දෙන දේවල් වලට. තේරුණා නේද මගේ යාළුවන්ට? බලමු එහෙනම් ඊළඟ වාක්‍යය මොකද්ද කියලා. The project is expected to be completed by 20 months. මොකද්ද මේ? මාස 20කින් ව්‍යාපෘතිය සම්පූර්ණ කිරීමට බලාපොරොත්තු වෙනවා. The project ව්‍යාපෘතිය right is expected ඒ කියන්නේ මොකද්ද බලාපොරොත්තු වෙනවා කියන අදහස right. The project is expected to be completed. මේ මොකද්ද මේ? The project කියන්නේ ව්‍යාපෘතිය is expect කරනවා කියන්නේ බලාපොරොත්තු වෙනවා කියන අදහස right. Expected to be completed ඒ කියන්නේ සම්පූර්ණ කිරීමට බලාපොරොත්තු වෙනවා කියන අදහස. The project is expected to be completed තේරුණා නේද? ඒ කියන්නේ ව්‍යාපෘතිය සම්පූර්ණ කිරීමට බලාපොරොත්තු වෙනවලු by 20 months ඒ කියන්නේ මාස 20කින් by 5 months ඒ කියන්නේ මාස 5කින් අන්න ඒ වගේ අදහසක් තමයි මේකෙන් එන්නේ. අපෝ බලන්නකෝ the project ව්‍යාපෘතිය is expected to be completed ඒ කියන්නේ ව්‍යාපෘතිය සම්පූර්ණ කිරීමට බලාපොරොත්තු වෙනවලු by 20 months මාස 20කින්. ඉතින් ඔය පැටර්න් එකත් හොඳටම ඉගෙන ගන්න. දැන් මේ the project වෙනුවට Tamanට කැමති වචනයක් දාලා මේ වාක්‍ය ලස්සන කරන්න පුළුවන්. Tamanගේ අදහස් තව කෙනෙක්ට කියන්න පුළුවන්. තේරුණා නේද? The project is expected to be completed by 20 months. ඉතින් මම හිතනවා ඔය වාක්‍යයත් මගේ යාළුවන්ට හොඳටම තේරෙන්න ඇති කියලා. ඉතින් මේකේ අමාරු වචන විදිහට තිබුණ මොනවද? The project කියන්නේ මොකද්ද? ව්‍යාපෘතිය කියන එක. expect කියන බලාපොරොත්තු වෙනවා කියන අදහස. complete කරනවා කියන සම්පූර්ණ කරනවා කියන අදහස. by 20 months. ඉතින් by 5 months, by 8 months, by 9 months. ඉතින් අන්න ඒ විදිහට කියන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔය වාක්‍ය හොඳටම මගේ යාළුවන්ගේ ඔළුවට යන්න ඇති කියලා. බලමු එහෙනම් ඊළඟ වාක්‍ය මොකද්ද කියලා. A new bus service will be implemented during the closure period. මොකද්ද මේ? අලුත් බස් සේවාවක් ක්‍රියාත්මක කරાવી නැවතුම් කාල සීමාව තුල කියලා. ඉතින් මේක මොනවද ඉගෙන ගන්න තියෙන මුලින් බලන්නකෝ. A new bus service ඒ කියන්නේ අලුත් බස් සේවාවක් කියන අදහස will be implemented ක්‍රියාත්මක කරાવી කියන අදහස will be implemented ක්‍රියාත්මක කරાવી during අතරතුර the closure period කියන්නේ මොකද්ද? දැන් නිකන් හිතන්නකෝ ස්ට්‍රයික් එකක් කරනවා. එතකොට නිකන් අර මුකුත් කරන්න නැතුවනේ තියෙන්නේ. අන්න ඒ වගේ කාල සීමාවකට තමයි මේ closure period එකක් කියන්නේ. ඉතින් මොනවා හරි දෙයක් කරගෙන යනකොට ඒක කාල සීමාවකට නවත්තනවා. අන්න ඒ කාල සීමාවට තමයි, ඒ කියන්නේ නැවතුම් කාල සීමාවට තමයි මේ closure period එක කියන්නේ. right? A new bus service will be implemented during the closure period. ඒ කියන්නේ during the closure period ඒ කියන්නේ ඒ නැවතුම් කාල සීමාව අතරතුර during කියන්නේ අන්න ඒකේ අතරතුර කියන අදහස. ඒ කාලය තුල අන්න ඒ වගේ අදහසක් එන්නේ during the closure period. right බලන්නකෝ අපහු a new bus service will be implemented. ඉතින් මේ උඩ වාක්‍යයන් වලට ගොඩක් සමානයි මේ පැටර්න් එක. will be කියන එක කරાવી. ඒ කියන්නේ අලුත් බස් සේවාවක් ක්‍රියාත්මක කරાવી will be implemented. තේරුණා නේද මගේ යාළුවන්ට? a new bus service will be implemented during the closure period. ඉතින් මම හිතනවා ඔය වාක්‍යයත් හොඳටම ඔලුවට යන්නේ නැති කියලා. ඉතින් මේවා හොඳටම ප්‍රැක්ටිස් කරන්න. ප්‍රැක්ටිස් කරොත් තමයි මේවා හොඳටම ඔලුවට දාගන්න පුළුවන්. ඉතින් මගේ යාළුවෝ බලන්න ඇති දැන් සමහරක් වෙලාවට චුට්ටක් ඉක්මනින් මම කරනවා නේද කියලා. ඉක්මනින් කරනවා නෙමෙයි. ඉතින් මෙන්න මේ වගේ වාක්‍ය පැටර්න් මම ගොඩක් මේ දවස්වල උගන්වගෙන යනවා. ඉතින් මේ වාක්‍ය ටික හොඳටම මේ වාක්‍යවල පැටර්න්ස් ටික ඒ වගේ මේ වචන ගොඩක් ඒවා මම මීට කලින් පාඩම් වල කියලා දීලා තියෙනවා. ඉතින් එතකොට මටත් ඉක්මනින් කරන්න පුළුවන්. ඉතින් මම පැහැදිලි කරන්න ඕනේ දේවල් හැමදේම පැහැදිලි කරනවා. ඒක වෙනම දෙයක්. නමුත් ටිකක් ඉක්මනින් කරන්න පුළුවන්. මොකද මේ වචන ගොඩක් ඒවා දැන් මගේ යාළුවන්ගේ ඔළුවේ තියෙන්න ඕනේ. අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ මේ පාඩම් ටික හරියට බලන් ආවනම්. තේරුණා නේද මගේ යාළුවන්ට? right. එහෙනම් බලන්නකෝ ආපහු මේ වාක්‍ය. A new bus service will be implemented during the closure period. right. බලමු එහෙනම් ඊළඟ වාක්‍ය. We have decided to withdraw the price revision of a loaf of bread. මොකද්ද මේ a loaf of bread කියන්නේ පාන් ගෙඩියක් කියන අදහස right. a loaf of bread කියන්නේ
පාන් ගෙඩියක් කියන අදහස. We have decided decide කරනවා කියන්නේ තීරණය කරනවා කියන අදහස. We have decided අපි තීරණය කළා තියෙනවා. හරි නේද දැන්? We have decided. ඉතින් මම හිතනවා ඔය පැටර්න් එක හොඳටම මගේ යාළුවෝ ඔළුවේ ඇති කියලා. We have decided to withdraw. ඉතින් බැංක් එකකට එහෙම ගියාම ආපහු සල්ලි ගන්න එකටත් කියන්නේ මේ withdraw කරනවා කියලා. ඉතින් මෙතන අදහස වෙන්නේ මෙතන withdraw කරනවා කියන්නේ මොකක් හරි දෙයක් අයින් කරගන්නවා කියන අදහස. බලන්නකො මේ වාක්‍යයෙන් ඒක තේරුම් ගන්න පුළුවන්. We have decided to withdraw. ඒ කියන්නේ අපි අයින් කරගන්න තීරණය කරලා තියෙනවලු මොකද්ද? The price revision. ඒ කියන්නේ මොකද්ද? revision එකක් කියන්නේ සංශෝධනයක්. The price revision කියන්නේ මිල සංශෝධනයක්. දැන් මේකේ සරල තේරුම තමයි දැන් පාන් ගෙඩියක මිල මේ ළඟදී වැඩි වුණා. right? ඉතින් ඒගොල්ලෝ තීරණය කරලා තියෙනවලු ආයේ මිල වැඩිවීම ආපහු ඉල්ලා අස් කරගන්න. ඒ කියන්නේ ඒක ආපහු අයින් කරගන්න. අන්න ඒක තමයි මේකේ සරලම අදහස වෙන්නේ. දැන් තේරුණා නේද මේ withdraw කියන එකේ මෙතන අදහස. ඒ කියන්නේ අයින් කරගන්නවා කියන අදහස තේරුණා නේද මගේ යාළුවන්ට බලන්නකෝ. We have decided to withdraw the price revision of a loaf of bread. නිකන් හිතන්නකෝ මෙහෙම පාන් ගෙඩියක ගාන රුපියල් 5යි. දැන් මොකක් හරි වෙලා ටැක්ස් වෙදිලා මොනවා හරි වෙලා මිල වැඩි වෙලා තියෙනවා. එතකොට දැන් රුපියල් 8ක් වෙලා තියෙනවා. හරි ඊට පස්සේ ටික කාලෙකින් ඒගොල්ලොම තීරණය කරනවා නෑ ඕනේ නෑ අපි කලින් තිබ්බ මිලටම දෙමු කියලා. ඒ කියන්නේ අර සංශෝධිත මිල අයින් කරගෙන තියෙනවා. ඉතින් අන්න ඒ වගේ අදහසක් තමයි මෙතන තියෙන්නේ. තේරුණා නේද මගේ යාළුවන්ට? අපි තීරණය කළා තියෙනවා පාන් ගෙඩියක මිල සංශෝධනය අයින් කරගන්න. A loaf of bread. මේ පාන් ගෙඩියකට නිකන් මේ bread කියන්නේ නෑ පාන් ගෙඩියකට a loaf of bread. ඒක හොඳට මගේ යාළුවෝ ඉගෙන ගන්න ඕන. තේරුණා නේද? පාන් ගෙඩි නම් loaves of bread. loaves of bread. ඒ කියන්නේ මෙතන තියෙන්නේ පාන් ගෙඩියක්. a loaf of bread. හරි පාන් ගෙඩි නම් loaves of bread. තේරුණා නේද මගේ යාළුවන්ට? right. ඉතින් මම හිතනවා ඔය වාක්‍යය හොඳට මගේ යාළුවෝ ගොළුවට යන්නේ නැති කියලා. දැන් බලමු එහෙනම් ඊළඟ වාක්‍යය. The price will be same as previous. ඉතින් මෙන්න මේ වාක්‍ය උගන්වනකොට මට මීට කලින් දැන් උගන්වපු වාක්‍ය පොඩ්ඩක් මතක් වෙනවා. මම උදාහරණයක් කිව්වනේ රුපියල් 5ට තිබ්බ පාන් ගෙඩිය රුපියල් 8 වුණා. ආපහු ඒගොල්ලෝ පහම කරනවා. ඒ කියන්නේ කලින් තිබ්බ මිලටම දානවා. ඉතින් දැන් මේ උගන්වන වාක්‍යයන් එකට සම්බන්ධයි. The price will be same as previous. ඒ කියන්නේ කලින් තිබ්බ මිලම, ඒ කියන්නේ කලින් තිබ්බ ගානම වේවි කියලා තමයි මේකෙන් කියන්නේ. The price මිල කියන අදහස will be same සමානයි කියන අදහස. ඒ කියන්නේ සමාන වේවි කියන අදහස මොකටද? as previous. ඒ කියන්නේ කලින් තිබූ ලෙස කියන අදහස. ඒ කියන්නේ කලින් තිබූ මිලම වේවි කියන අදහස තමයි මෙතන තියෙන්නේ. previous කියන්නේ කලින් කියන අදහස. තේරුණා නේද? මිල කලින් තිබූ විදිහම වේවි. ඒ කියන්නේ කලින් තිබූ මිලම වේවි කියන අදහස. The price will be same. ඒ කියන්නේ මිල එකම ගාන වේවිලු as previous ඉස්සර ලෙස. තේරුණා නේද මගේ යාළුවන්ට? ඉතින් මම හිතනවා ඔය වාක්‍ය හොඳට මගේ යාළුවෝ ගොළුවට යන්නේ නැති කියලා. හරි ලේසි වාක්‍යයක්. මේ will be කියන එක යොදලා තමයි අද මම ගොඩක් වාක්‍ය මගේ යාළුවන්ට කියලා දීලා තියෙන්නේ. තේරුණා නේද? The price මිල will be same. ඒ කියන්නේ ඒකාකාර වේවිලු as previous කලින් ලෙස. තේරුණා නේද? ඉතින් ඕකත් හොඳටම තේරුණා කියලා මම හිතනවා මගේ යාළුවන්ට. බලමු එහෙනම් ඊළඟ වාක්‍ය මොකක්ද කියලා. They have launched. මේ launched කියන වචනේ දැන් මගේ යාළුවෝ දන්නවා දියත් කරනවා කියන එක right. They have launched. ඒගොල්ලෝ දියත් කරලා තියෙනවලු. එයාලා දියත් කරලා තියෙනවලු a search operation. search එකක් කියන්නේ සෝදිසියක් කියන අදහසක්. search operation මෙහෙයුමක් කියන අදහසක්. to rescue කරනවා කියන්නේ මොකද්ද? බේර ගන්නවා කියන අදහස right. The missing workers කියන්නේ සේවකයෝ කියන අදහස. missing workers අතුරුදහන් වුණ සේවකයෝ කියන අදහස. නැති වූ සේවකයන් කියන අදහස. ඔවුන් සෝදිසි මෙහෙයුමක් දියත් කරලා තියෙනවා අතුරුදහන් වූ සේවකයන් බේරා ගැනීමට. එයි මේ සෝදිසි මෙහෙයුමක් මේගොල්ලෝ දියත් කරලා තියෙන්නේ to rescue. මොකද්ද මේ to rescue කියන්නේ? බේර ගැනීමට. කාව බේර ගැනීමටද? අතුරුදහන් වූ සේවකයන් බේරා ගැනීමට ඔවුන් සෝදිසි මෙහෙයුමක් දියත් කරලා තියෙනවා. ඉතින් මොනක තමයි සරලම තේරුම. බලන්නකෝ පැටර්න් එක. They have launched. එයාලා දියත් කරලා තියෙනවා. a search operation. ඒ කියන්නේ සෝදිසි මෙහෙයුමක්. a search operation. කියලා දාලා තියෙන එකක් කියන අදහස. a search operation to rescue. ඒ කියන්නේ බේර ගැනීමට. කාව බේර ගන්නද? the missing workers. අතුරුදහන් වුණ සේවකයන්ව. අපෝ බලන්නකෝ. They have launched a search operation to rescue the missing workers. ඔවුන් සෝදිසි මෙහෙයුමක් දියත් කරලා තියෙනවා අතුරුදහන් වූ සේවකයන් බේරා ගැනීමට. මම හිතනවා මේ වාක්‍යය හොඳට මගේ යාළුවන්ට තේරෙන්නේ නැති කියලා. බලමු එහෙනම් ඊළඟ වාක්‍යය. The public is requested to be vigilant. මොකද්ද මේ vigilant කියන්නේ? ඒ කියන්නේ කල්පනාවෙන් ඉන්න අන්නේ වගේ අදහසක්. තේරෙනවද? කල්පනාවෙන් ඉන්න, සුපරීක්ෂාකාරීව ඉන්න, තේරෙනවද? අවධානයෙන් ඉන්න, අන්නේ වගේ අදහසක් කියන අර කල්පනාවෙන් ඉන්න පොඩ්ඩක් අර වටපිටාව ගැන කල්පනාවෙන් ඉන්න කියනකොට අපිට මේ vigilant කියන වචනේ යූස් කරන්න පුළුවන්. The public is requested. ඒ කියන්නේ ජනතාවගෙන් ඉල්ලා සිටිනවා කියන අදහස. ඉල්ලා සිටින කෙනා ගැන මෙතන සඳහන් කරලා නැහැ. හිතන්නකෝ රජය විසින් වෙන්න පුළුවන්, පොලිසිය විසින් වෙන්න පුළුවන්, කවුරු හරි විසින්. දැන් මෙතන ඒ ගැන සඳහන් කරලා නැහැ. ඉල්ලා සිටින කෙනා. The public is requested. ඒ කියන්නේ ජනතාවගෙන් ඉල්ලා සිටිනවලු to be vigilant. ඒ කියන්නේ පරීක්ෂාකාරීව ඉන්න කියලා. ඒ කියන්නේ කල්පනාකාරීව ඉන්න කියලා මහ ජනතාවගෙන් ඉල්ලා සිටිනවා කියන අදහස මේ තියෙන්නේ. The public is requested. request කරනවා කියන්නේ ඉල්ලා සිටිනවා කියන අදහස. The public is requested. ඒ කියන්නේ ජනතාව ඉල්ලා සිටිනවා කියන අදහස නෙමෙයි. ජනතාවගෙන් ඉල්ලා සිටිනවා කියන අදහස. The public is requested to be vigilant. තේරුණානේ? ඒ කියන්නේ කල්පනාකාරීව ඉන්න කියලා
ජනතාවගෙන් ඉල්ලා සිටිනවා කියන අදහස. මම හිතනවා ඔය වාක්‍ය හොඳටම තේරෙන්නේ නැති කියලා. ඉතින් මේක ඉගෙන ගන්න තිබ්බේ the public මේකත් මම කලින් ගන්නලා තියෙනවා ජනතාව කියන අදහස. මහ ජනතාව රික්වෙස්ට් කරනවා කියන්නේ ඉල්ලා සිටිනවා. දැන් මෙතන තියෙන the public is requested ජනතාවගෙන් ඉල්ලා සිටිනවා කියන අදහස to be vigilant කල්පනාකාරීව ඉන්න කියලා. තේරුණා නේද මගේ යාළුවන්ට? බලමු එහෙනම් අන්තිම වාක්‍යය මොකක්ද කියලා. We can follow the course either in Sinhala or Tamil medium. ඉතින් පොඩ්ඩක් අලුත් වචනයක් වගේ එකක් තියෙනවා මෙතන. නමුත් මගේ මුල් පාඩම් ටික හරියට කරන් ආපු කෙනෙක්ට මේක අලුත් වචනයක් වෙන්නේ නැහැ. ඒකේ මම උගන්වලා තියෙනවා මේ ඊද කියන වචනේ ඊද. දැන් මේ ඊද කියන වචනේ අපි කොහෙටද දාන්නේ සාමාන්‍යයෙන්? මේක හරි මේක හරි. තේරුණාද? අන්න ඒ වගේ තැන් වලට මේ ඊද කියන එක දාලා අපිට වාක්‍යයක් පටන් ගන්න පුළුවන්. ඉතින් අන්න ඒ වගේ තැන් වලට මේ ඊද කියන පදේ අපිට පාවිච්චි කරන්න පුළුවන්. බලන්නකෝ. We can follow. follow කරනවා කියන්නේ හදාරනවා, කරගෙන යනවා අන්න ඒ වගේ අදහසක්. We can follow අපිට හදාරන්න පුළුවන්ලු the course ඒ කියන්නේ පාඨමාලාව. දැන් මේක නිකන් බලනකොට සිංහල or Tamil medium. ඒ කියන්නේ සිංහල මාධ්‍යෙන් හරි Tamil මාධ්‍යෙන් හරි. ඒ කියන්නේ සිංහල මාධ්‍යෙන් හරි Tamil මාධ්‍යෙන් හරි අපිට පාඨමාලාව හදාරන්න පුළුවන් කියලා තියෙන්නේ. We can follow the course අන්න ඊද කියන එක මුලින්ම දාන්න ඕනේ. ඒ කියන්නේ මේක හරි කියනකොට අර මුල් එකට කලින් මේ ඊද කියන පදේ දාන්න ඕනේ. මේ බලන්නකෝ. either in Sinhala or Tamil medium. either in Sinhala or Tamil medium. ඒ කියන්නේ සිංහල මාධ්‍යෙන් හරි Tamil ඒ කියන්නේ දෙමළ මාධ්‍යෙන් හරි අපිට මේ පාඨමාලාව හදාරන්න පුළුවන් කියලා තියෙනවා. ඉතින් මට මේකෙන් උගන්වන්න ඕනලා තිබ්බේ මේ ඊද කියන එක මම කලින් මේක හොඳටම උගන්වලා තියෙනවා. හැබැයි දැනුත් පොඩ්ඩක් මගේ යාළුවෝ ඉගෙන ගන්න එක either in Sinhala or Tamil medium. either in Sinhala or Tamil medium. ඒ කියන්නේ සිංහල මාධ්‍යෙන් හරි දෙමළ මාධ්‍යෙන් හරි කියන අදහසක්. දැන් ගොඩාක් කට්ටිය මේ ඊද කියන එක හලලා මෙන්න මෙහෙමත් කියනවා. We can follow the course in Sinhala or Tamil medium. ඒක ප්‍රශ්නයක් නෑ. අපි ස්පෝකන් වලදී ඒක ප්‍රශ්නයක් නෑ. නමුත් මේ ඊද කියන එක පුරුදු වෙන්න හොඳටම. right? ඊද කියන එක පුරුදු වුණොත් ලස්සනට අපිට වාක්‍යයක් තව කෙනෙක්ට කියන්න පුළුවන්. තේරුණා නේද? අපෝ බලන්න. We can follow the course either in Sinhala or Tamil medium. අපිට පාඨමාලාව සිංහල මාධ්‍යෙන් හරි දෙමළ මාධ්‍යෙන් හරි හදාරන්න පුළුවන් කියලා තමයි මේකෙන් සරලවම කියන්නේ. ඉතින් මම හිතනවා ওই වාක්‍ය හොඳටම තේරෙන්නේ නැති කියලා. මේක මොනවද අමාරු වචන විදිහට තිබ්බේ? මේ follow කරගෙන යනවා හදාරනවා අන්න වගේ අදහසක්. We can follow අපිට හදාරන්න පුළුවන් කියලා තියෙන්නේ. the course පාඨමාලාව ඊද මේ ඊදකින් තමයි අර මම කිව්වේ මේක හරි මේක හරි. හරි. දැන් මේ ඊද කියන එක දැම්මම or අන්න ඒකත් අනිවාර්යයෙන්ම එන්න ඕනේ. either in Sinhala or Tamil medium. either in Sinhala Tamil එහෙම බෑ. කොහොමද දෙන්න ඕනේ? either in Sinhala or Tamil medium. අන්න ඒ විදිහට එන්න ඕනේ. e දෙකත් එක්ක or තේරුණා නේද? අන්න ඒක තමයි එන්න ඕනේ. තේරුණා නේද මගේ යාළුවන්ට? ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි අද මගේ යාළුවන්ට උගන්වන්න තියෙන්නේ. අද කරපු මේ වාක්‍ය 10ම හොඳටම ඔලුවට යන්නේ නැති කියලා මම හිතනවා. ඉතින් මේ වාක්‍ය වල මොනවා හරි අහගන්න දෙයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම මට කතා කරලා අහන්න. මම අනිවාර්යයෙන්ම මගේ යාළුවන්ට උත්තර දෙනවා. ඒ ටික පැහැදිලි කරලා දෙනවා. තේරුණා නේද මගේ යාළුවන්ට? ඉතින් ඉක්මනින් අපි ඊළඟ පාඩමෙන් හම්බ වෙමු. හැබැයි ඊළඟ පාඩමෙන් හම්බ වෙන්න කලින් මේ වාක්‍ය ඒ වගේම මීට කලින් කරපු පාඩම් හොඳටම ඔළුවේ තියෙන්න ඕනේ. ඉතින් ඔන්න ඔය දේවල් ටික හොඳටම මගේ යාළුවෝ දැන් ඔළුවේ තියාගන්න ඕනේ. ඉක්මනින් අපි ඊළඟ පාඩමෙන් හම්බ වෙමු. හැබැයි ඊළඟ පාඩමෙන් හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ.